Welcome to EPL channel. Earn cashback for every purchase. හැම දෙයකටම cashback වලින් earn කරන්න පුළුවන්. ඉතින් මේ cashback ගැන මම වීඩියෝ එකක් කරා Letty shops ගැන. ඒක මම description එකේ mention කරලා තියෙනවා උඩ card එකකුත් තියෙයි. ඉතින් ඒකේ අපි කාලයක් අපිට cashback වලින් සල්ලි හොයාගන්න අපහසු වුණා. මොකද giving assistant of cashback වැඩ කරේ නැති නිසා. මුලින්ම රකුට. ඉතින් ඒක ගැන explain කරලා තියෙනවා. මේක මම මේ වීඩියෝ කරන්නේ ඒක දැන් මේක use කරලා already කටිය cashback earn කරගන්නවා. මං උදාහරණ පෙන්වන්නම් FB group එකටම ගිහිල්ලා ඒකේ මේ එක උදාහරණ මේ සහෝදරයාගේ ඉතින් ඒක වැඩ කරනවා ඉක්මනට cashback earn කරගන්න පුළුවන්. හැබැයි මෙතන එක ප්‍රශ්නයක් තියෙනවා. අපේ ගොඩාක් අය දැන් මේක හම්බුන ගම withdrawal option එක හොයනවා. එහෙම cashback update වෙන්නේ නැහැ. ඒකට පොඩි කාලයක් යනවා. ඉතින් ඒවල තියෙන terms and conditions කියවුවොත් උකට තේරුම් ගන්න පුළුවන්. ඒ මොනව කරන්නත් කලින් cashback ගැන අවබෝධයක් නැත්නම් කරන්න යන්න එපා. නිකන් අපරාධයක් වෙන්නේ. ඊට කලින් Facebook group එකේ තියෙනවා. එතන cashback කියලා search කරොත් හොයාගන්න පුළුවන්. ඒ පිළිබඳව post තියෙනවා. ඊට අමතරව channel එකේ EPL cashback කියලා search කරොත් cashback ගැන තියෙන ඔක්කොම history එක එනවා. මොනවද තියෙන videos කියලා ඒ වලින් ගොඩක් දේවල් දැනගන්න පුළුවන්. මම EPL group එකට ගිහිල්ලා ඊටු ටික explain කරන්නම්. right කිව්වගේ සහෝදරයාගේ post එක තියෙනවා. එයා cashback අවිල්ලා තිබ්බ යාට. ඊට අමතරව තව ගොඩක් කට්ටියක තිබ්බා කන්ෆර්ම් වෙනවා cashback එක ඒ වෙලාවෙම එනවා කියලා. ඉතින් මේ cashback එකේදී ඔයාට තව කරගේ ප්‍රශ්නේ තිබ්බා cashback ආවේ නැහැ. ඇයි මෙහෙම වෙන්නේ? දෙවනි item එක හිමුණ. ඒකයි කියන්නේ එකපාරටම එන්නේ සමහර stores තියෙනවා ඒවට support කරන. සමහර stores තියෙනවා support කරන්නේ නැති. ඉතින් අර cashback කියන එක අපි හැම වෙලේම හිතුවොත් right මේක අපේ income එකක් විදිහට හිතුවොත් එහෙම කරන්න බෑ. එහෙම හිතන්නත් එපා. ඒක එකතු වෙන්න දෙන්න. දැන් example එකට ඔයා දැන් channel එක තියෙන dropshipping පිළිබඳවනේ මේ eBay එකේ ඇතුළේ තියෙන dropshipping කරනකොට AliExpress විතරක් නෙමෙයි තව stores ගොඩක් තියෙනවා. ඒ වලින් cashback earn කරන්න පුළුවන්. ඊට අමතරව ඔයා dropshipping නෙමෙයි ඔයා සාමාන්‍ය පාරිභෝගිකයෙක් නම් ඔයාට ගිහිල්ලා ඒ අදාළ sites වල ගිහිල්ලා buy කරනකොටත් ඒ cashback earn කරන්න පුළුවන්. ඒතර මේ කොහොමද කරන්න කියන කෙනෙක් හිතනවා නම් මේක දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් මේකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන description එකේ mention කරලා දෙන වීඩියෝ එකට යන්න. වීඩියෝ එකේ තියෙනවා කොහොමද මේක කරන්න කියලා. ඉතින් ඒක ස්ටෙප් බයි ස්ටෙප් කරනවා නම් සාමාන්‍යයෙන් අපි හිතමු අපි පිටරටින් බඩු ගන්න කෙනෙක් නම් අපි ඒක ගිහිල්ලා කෑෂ්බැක් account කරගත්තා නම් ඔයාලට අතර ගානකුත් ලැබෙනවා. මෙන්න මේ වීඩියෝ එකේ තියෙන ඔක්කොම ඉන්ෆෝමේෂන් ටික ඒකට ගිහිල්ලා බලන්න. ඉතින් මේකේ thread එකේ කමෙන්ට් කරලා තිබ්බ ගොඩක් ඒවා මම තියෙන ටික පෙන්නන්නම්. මේකෙත් අප්ඩේට් වුණ එකක්. චෙක් කරන්න දාලා අප්ඩේට් වෙච්ච එකක් ඒක. ඉතින් ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා අප්ඩේට් කරලා මෙයාගේ තියෙනවා $1.18ක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒක නොදැනුවත්වම අප්ඩේට් වෙනවා. ඉතින් ඩොලර් අපි දැන් ඩ්‍රොප් ෂිපින් කරන කෙනෙක් නම් දවසට ඕඩර්ස් 10ක් දානවා නම් ඒකෙන් ප්‍රමාණයක් ඔබට කෑෂ්බැක් එක නැවත ලැබෙනවා නම් ඔබට ඒකත්ම යූටිලයිස් කරන්න පුළුවන්. නැත්නම් ඒක අමතක කරලා දාලා අර කලින් වීඩියෝ එකේ කියනවා අමතක කරලා දාලා ඒක එකතු වුණාට පස්සේ ගන්න පුළුවන්. මේ යන තැනට ගිහලා එතකොට එතනින් ඔයාට පුළුවන් වෙනවා කොච්චර දුරකට ඔයාගේ ඉන්කම් එක ඒ කියන්නේ ඔයා නොදැනුවත් හැදෙන ඉන්කම් එක බේස් මෙලා කරගන්න. මෙතනත් එක සහෝදරයෙක් කියලා මම අර කලින් වීඩියෝ කියලා දෙනවා මම රිෆරල් ලින්ක් එකක් දාලා දෙනවා කැමති නම් ගන්න කියලා මේකෙත් දාලා තිනවා කැමති නම් එතනින් sign up වෙන්න නැත්නම් අවශ්‍ය නැහැ. ඉතින් බොහොම ස්තුතියි මේ කමෙන්ට් එකටත්. තව කෙනෙක් අහලා තිබ්බා රකුටන් ගන්න බැයිද කියන එකට. රකුටන් අප්ඩේට් වුණත් ඒක ගන්න හරි අපහසුයි. ඉතින් ඒකත් පොඩ්ඩක් ඔළුවේ තියාගන්න. ඒකට මම මේ thread එකේ දාලා තිබ්බේ. මේ thread එක ඕන කෙනෙක්ට හොයාගන්න පුළුවන් EPL hub Facebook group එකට ආවනම් ඒකේ ඔක්කොම ටික තියෙනවා මේ මෙන්ෂන් කරලා මොකද්ද මේ කොහොමද කරන්න කියලා. ඉතින් අවශ්‍ය වෙන්නේ එකයි තමන්ට හොයාගන්න පුළුවන් කෑෂ්බැක් වලින් earning එක වැඩි කරගන්න පුළුවන්. يعني method එකක් විදියට. ඉතින් ඒක හරියට යුටිලයිස් කරලා කරනවා නම් නොදැනුවත්වම කෑෂ්බැක් වැඩි වෙයි. ඉතින් ඒක තමයි කියන්න අවශ්‍ය උනේ. කවුරු හරි කෙනෙක් මේ වීඩියෝ එක මුලින් බලනවා නම් ID ගන්න නැත්තම් මෙන්ෂන් කරලා තියෙන වීඩියෝ එක බලන්න කලින් වීඩියෝ එක. ඒක බලලා මේක කරන්න. ඒ දේ තේරෙන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් ගිහිල්ලා කෑෂ්බැක් ගැන තියෙන ඔක්කොම පෝස්ට් ටික කියවන්න group එකේ. ඊට අමතරව channel එකේ තියෙන EPL cashback කියලා search කරොත් ඕන තරම් වීඩියෝස් ඒ ගැන ඔලුවට දාගන්න පුළුවන්. right මොන දේ කරත් තමන්ගේ ආදායම වැඩි කරගන්න පුළුවන් දේවල් මේ බෙදා ගන්න. නැවතත් මතක් කරනවා මේ සම්බන්ධව මුලින්ම මට කිව්ව සහෝදරයව. ඒ සහෝදරය තමයි කිව්වේ ඒ සහෝදරය තමයි හැම වෙලෙම ක්‍රෙඩිට් එක ලැබෙන්න ඕන. මොකද මම හොයාගත්ත දෙයක් නන් නෙමෙයි මේක. එයා තමයි හොයාලා කිව්වේ මෙහෙම දෙයක් තියෙනවා කියලා ෂෙයා කරන. ඊට පස්සේ ගොඩක් කට්ටිය කරලත් තිබ්බා. ඉතින් ඒක හොඳ දෙයක් ෂෙයා කරගන්න එක. ඒකෙන් තමයි මේක ඉදිරියට යන්නේ. ඉතින් channel එකෙත් කියන්නේ ඒකයි හැම වෙලෙම අපි නොදන්න දෙයක් ෂෙයා කරගන්න තව කෙනෙක්ව ප්‍රතිලාභය ප්‍රිවිලේජ් එකක් වෙන්න පුළුවන්. ඉතින් ඒක මම හිතනවා ගොඩක් හොඳට ලබා ගන්න හැකියාව තියෙයි කියලා.
කියලා. Right? එහෙනම් thank you for watching. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ පැල් hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධ ඉදිරියට අපිට ජය ජය. And all the very best. Bring more to Sri Lanka. Happy selling.